Srilankan Airlines කියලා කියන්නේ අපේ national carrier එක. ඒ කියන්නේ අපේ ජාතික ගුවන් සේවය. අපේ channel එකේ වාර්තාමය අංගයක්. එහෙමත් නැත්නම් documentary segment එකක් විදිහට තමයි අපි අද මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ. අපේ ජාතික ගුවන් සේවයේ දැක්ම පාරිභෝගික අවශ්‍යතා සැපිරිය හැකි ආසියාවේ හොඳම ගුවන් සේවය බවට පත්වීම. මීට අදාළව මේ වන විටත් අපේ ගුවන් සේවය බොහෝ සම්මාන රැසක් ලබාගෙන තියෙනවා. මෙබඳු සාර්ථකත්වයක් සඳහා විශාල ශ්‍රම බලකායක් ගුවන් සේවයට අදාළව තිරය පිටුපස සිටින බව අප අමතක නොකළ යුතුම කරුණක්. අපි අද කතා කරන්නේ මේ අපේ ගුවන් යානා නිරුපද්‍රිතව ගුවන් ගමන්වල යෙදෙන්න විශාලම සේවයක් සපයන ගුවන් යානා නඩත්තු කරන ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ඉංජිනේරු අංශය ගැන. ඉහළ අහසට එසවි දිනපතා මගින් දස දහසක් ආරක්ෂිතව ලෝකයේ විවිධ භූමි කමලාපවලට රැගෙන යාමට ගුවන් යානය මනාව නඩත්තු කරන ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ඉංජිනේරු අංශය සම්බන්ධව ඔබ මෙතෙක් නොදත් ඔවුන් ඔබට මෙතෙක් නොකී කතාව අද අපි හැඟ YouTube නාලිකාව මගින් දැනගනිමු. ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය ආරම්භ කිරීමේ මූලිකම අරමුණ වුණේ ශ්‍රී ලංකන් ගුවන් සමාගම සතු ගුවන් යානා නඩත්තු කිරීම. ඉංජිනේරු අංශයට දැනට වසර 30කට වඩා වැඩි ගුවන් යානා නඩත්තුව පිළිබඳ අත්දැකීම් රාශියක් තියෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය තමයි මුලින්ම දකුණු ආසියාව තුළ ගුවන් යානා නඩත්තු කිරීම සඳහා EASA 145 certification. ඒ කියන්නේ යුරෝපීය ගුවන් සේවා අධිකාරියේ අනුමැතිය ලත් ප්‍රථම ගුවන් යානා නඩත්තු අංශය වෙන්නේ. අදටත් ආසියාව තුළ ඉතාම සීමිත සමාගම් කිහිපයක් පමණයි මේ සහතිකයට හිමිකම් කියන්නේ. මීට අමතරව ශ්‍රී ලංකා ගුවන් සේවා අධිකාරියේ අනුමැතිය, ඒ වගේම එක්සත් අරාබි එමිරාජ්‍ය ගුවන් සේවා අධිකාරිය අනුමැතිය, සිංගප්පූරු, කටාර්, තුර්කි, බහරේන්, ඉන්දීය, මාලදිවයින්, ඕමාන, බර්මියුඩා, චීන, පාකිස්තාන යනාදී ගුවන් සේනා අධිකාරිවල අනුමැතියද ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශයට හිමි වී තියෙනවා. මේ නිසාම ඒ රටවල ගුවන් යානා ලංකාවට පැමිණෙන අවස්ථාවල ගුවන් යානා යෝග්‍යතා සහතික, ඒ කියන්නේ Certificate of Release to Service කියලා නිකුත් කිරීම මගින් ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය ගුවන් සමාගමට මෙන්ම ලංකාවටත් විශාල විදේශ විනිමය ප්‍රමාණයක් ගෙනල්ලා දෙනවා. මේ සියල්ල කරන්න හේතු වෙලා තියෙන්නේ මේ ඉංජිනේරු අංශයේ සිටින සේවක මහතුන්ගේ කැපවීම මත කියලා අපි යලිත් මතක් කරන්න ඕනේ. ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය මූලික වශයෙන් කොටස් කිහිපයකට බෙදෙනවා. ඒ තමයි line maintenance, base maintenance, workshop හා support services කියලා. line maintenance වල තමයි ගුවන් යානා වල එදිනෙදා නඩත්තු කටයුතු සිද්ධ වෙන්නේ. base maintenance වලදී කරන්නේ line maintenance වලදී කරන්න අපහසු විශාල කාලයක් මෙන්ම ශ්‍රමයක් වැය වෙන නඩත්තු කටයුතු සිදු කිරීම. අපි heavy checks කියලා කියන, එහෙම නැත්නම් C checks වගේ මහා පරිමාණයේ නඩත්තු කිරීම කරන එක තමයි මේ base maintenance වලදී සිද්ධ වෙන්නේ. workshop වලදී ගුවන් යානයේ තිබියදී නඩත්තු කිරීමට අපහසු කොටස් අලුත් වැඩියා කිරීම සිද්ධ වෙනවා. support services වලදී අපි ඉස්සෙල්ලා කියපු line, base හා workshop වල කටයුතු කරගෙන යන්න අවශ්‍ය උපකරණ ගෙන්වා දීම, spare parts, ඒ කියන්නේ අමතර කොටස් ගෙන්වා දීම, බාහිර තාක්ෂණික දත්ත අවශ්‍ය අවස්ථාවල ඒවා සම්බන්ධීකරණය කිරීම වගේ කටයුතු සඳහා සහයෝගය ලබා දෙනවා. මීට අමතරව මාලදිවයිනේ දැනට පවත්වාගෙන යන ගුවන් යානා නඩත්තු සේවා සැපයුම් මධ්‍යස්ථානය මගින් ශ්‍රී ලාංකේය ගුවන් ඉංජිනේරුවන් විදේශ රටවල ගුවන් යානා පවා නඩත්තු කිරීම සිදු කරනවා. සමහර විට ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශයට ඉතාම ඉහළ හා ආරක්ෂිත මට්ටමේ සේවාවක් සැපීමට ඇති හැකියාව ගැන ඇහුවොත් ඕගොල්ලෝ පුදුම වේවි. ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය සතුව ගුවන් යානා නඩත්තු අංගන, ඒ කියන්නේ Aircraft hangars
දෙකක් තියෙනවා. ඉන් එක හැඟර් එකක් නැරෝ බොඩි හැඟර් එකක්. ඒ කියන්නේ පටු බඳ ගුවන් යානා සඳහා භාවිත කරන හැඟර් එකක්. උදාහරණයක් විදිහට එයාබස් A320, එයාබස් A321 වගේ ගුවන් යානා නඩත්තු සඳහා භාවිත කරන්නේ මේ නැරෝ බොඩි හැඟර් එක. මේ හැඟර් එක වර්ග මීටර 2821ක භූමි ප්‍රමාණයක් හා මීටර 16.7ක උසක් දක්වා දිවෙනවා. අනෙක් හැඟර් එක භාවිත වෙන්නේ වයිඩ් බොඩි එයාක්‍රාෆ්ට්. ඒ කියන්නේ පුළුල් බඳ සහිත ගුවන් යානා සඳහා. උදාහරණයක් ලෙස එයාබස් A330, A340 වගේ ඒවා නඩත්තු කරන්න. මේක වර්ග මීටර 7781ක් පුරා දිවෙනවා. ඒ වගේම මීටර 27ක් උසින් යුක්ත වෙනවා. ලයින් මේන්ටනන්ස් අංශයට එයාබස් 320, එයාබස් 330, එයාබස් 340, එයාබස් 350, බොයින් 737, බොයින් 777 හා බොයින් 787 ගුවන් යානාවල නඩත්තු කිරීමෙන්ම සේවා සැපයුම් කටයුතු සැපයීමේ හැකියාවක් පවතිනවා. මීට අමතරව මේ සියලු ගුවන් යානා පිරිසිදු කිරීමේ හැකියාවත් ලයින් මේන්ටනන්ස් අංශය සතුව පවතිනවා. බේස් මේන්ටනන්ස් අංශය මගින් එයාබස් A320, එයාබස් 320 නියෝ, එයාබස් A330, A340 කියන ගුවන් යානාවල ඉතාම බැරෑරුම් නඩත්තු කටයුතු වන C-checks, A-checks හා ලෑන්ඩින් ගියර් ගැලවීම හා සවිකිරීම, ගුවන් යානා එන්ජින් ගැලවීම සහ සවිකිරීම, ගුවන් යානාවට පාලක පෘෂ්ඨ ඒ කියන්නේ එලිවේටර්ස්, රඩර්ස් හා ඉලෙරන්ස් වගේ ඒවා නඩත්තු කටයුතු සඳහා ගැලවීම සවිකිරීම වගේ කටයුතු සිද්ධ කරනවා. මීට අමතරව ගුවන් යානා මොඩිෆිකේෂන් වගේ ඒවා සිද්ධ කරන්නේ මේ හැඟර් පරිශ්‍රය තුළම තමයි. ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය සතු වර්ක්ෂොප් මගින් ගුවන් යානාවල ස්ට්‍රක්චරල් රිපෙයාර්ස්, NDT ටෙස්ටිං ඒ කියන්නේ non destructive testing, උදාහරණ විදිහට X-ray, ultrasonic, eddy current වගේ ක්‍රම භාවිත කිරීම වගේ දේවල් සිද්ධ වෙනවා. තවත් engine borescope inspection, ගුවන් යානා පින්තාරු කිරීම, ගුවන් යානා සීට් නඩත්තු කිරීම, ගුවන් යානා රෝද හා තිරිංග පද්ධති ආශ්‍රිත කොටස් නඩත්තු කිරීම වගේම ගුවන් යානාවලට අවශ්‍ය බැටරි හා ඔක්සිජන් පද්ධති නඩත්තු කිරීම ඉහළ ආකාරයෙන් සිද්ධ වෙනවා. මීට අමතරව ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය ගුවන් සමාගම් කීපයක් සමගම ඒ ගුවන් සමාගම් වල ගුවන් යානා නඩත්තු කිරීමට ගිවිසුම් ගත වී තිබෙනවා. මෙහි ප්‍රතිඵල විදිහට ඉන්දියාවේ ඉන්දිගෝ සමාගමේ ගුවන් යානා 200කට ආසන්න සංඛ්‍යාවක C-check අපේ ලාංකේය ඉංජිනේරු කාර්ය මණ්ඩලය මගින් සාර්ථකව අවසන් කරලා තියෙනවා. ඒ ආකාරයෙන්ම පාකිස්තානයේ එයාබ්ලූ සමාගමේ එයාබස් A320 ගුවන් යානයක C-check එකක් පහුගියදා ඉතා සාර්ථකව ශ්‍රී ලංකන් ඉංජිනේරු අංශය අවසන් කළ බව මෙහිදී මතක් කළ යුතුම දෙයක්. ඒ වගේම මාලදිවයිනේ අයිලන්ඩ් ඒවියේෂන් සමාගමේ එයාබස් 320 ගුවන් යානාවල A-check හා C-check කිරීම සිදු කරන්නේ ශ්‍රී ලංකන් ඉංජිනේරින් අංශය මගින්ම තමයි. මේ සියල්ල බේස් මේන්ටනන්ස් අංශය මගින් සිදු කර ශ්‍රී ලංකාවට විශාල විදේශ මුදල් ප්‍රමාණයක් ගෙනත් දෙන අතරම ලයින් මේන්ටනන්ස් අංශය මගින් කටාර් ගුවන් සමාගමේ ලංකාවට පැමිණෙන ගුවන් යානා, ඒ වගේම සිංගප්පූර් ගුවන් සමාගමේ ලංකාවට පැමිණෙන ගුවන් යානා, ඊඩල්වයිස් ගුවන් සමාගමේ ලංකාවට පැමිණෙන ගුවන් යානා මෙන්ම ලංකාවට පැමිණෙන විශාල විදේශ ගුවන් යානා සංඛ්‍යාවක් නඩත්තු කිරීම මගින් විශාල විදේශ මුදල් ප්‍රමාණයක් ලංකාවට ගෙනත් දෙනවා. ඉතාම ඉහළ මට්ටමේ සේවයක් සපයන ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ඉංජිනේරු අංශයේ මෙන්ම නිහඬ කැපවීම අප අගය කළ යුතුමයි. ඉංජිනේරු අංශය කියන්නේ හුදෙක්ම ඉංජිනේරුවන් පමණක්ම නොවේ. කළමනාකරුවන්, තාක්ෂණවේදීන්, ඒ වගේම සේවයේ යෙදෙන සුළු සේවකයන් පවා එයට අයත් වෙනවා. අපි ඔවුන්ට ස්තුති
යුත්තේ රටට විශාල විදෙස් විනිමයක් ලබා දීමට පමණක් නොවේ. දිනපතා දසදහසක් මගීන් ප්‍රමාණයක් ආරක්ෂිතව ගුවන් යානාවල ගෙන යාම වෙනුවෙනුත් අපි ඔවුන්ට ස්තුතිවන්ත විය යුතුමයි. ජාතික ගුවන් යානා පමණක් නෙමෙයි, විදේශ ගුවන් යානා පවා මේ වන විටත් නඩත්තු කරමින් සිටින ඔවුන් ලාංකේය ඉංජිනේරු සේවයේ විශිෂ්ටත්වය ලෝකයටම කියා පානවා. අපි ඊළඟ දවසෙත් අපේ ඩොකියුමෙන්ටරි සෙග්මන්ට් එකේ තවත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු. පහලින් ඔයගොල්ලන්ට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න පුළුවන්. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙනකම් stay safe, fly safe.